हाई कोहमद इतना तलत वीडियो का करेंगे नावा अद वीडियो के वाट कल पे कोहमद विव्य निष्पादन निवरदीव भावितकराने के लिए अद कथाकराने विव्य कथाकराने मम कल मेवन वीडियो देखा करो अलग नाइट क्रीम सह सीरम गैना इतनी ये वीडियो देखा गुडा कई बल्ल तीन निष्पादन वाले गुडा कई गुडा हम प्रतिफल लिंब अतरमेंट हरम सतुट इधं गुडा कड़ दीप प्रश्न कोहमद मे निष्पादन निवर दीव भाविता कराने की थिंग अदाई कथाकराने कल वीडियो गैना देख तम बल्ल मैं अटिंद अलट पुलवा वीडियो देख मगिम बल्ला हेमा समागम सिंह लंका निष्पादन मे निष्पादन सिया देश सहाय उपयोगी करगेन तमाय निष्पादन वेला किसीम कनेक्ट किसीम भयात मे निष्पादन भाविता की मे हकियान ए वगेम तम गहन पिरीमे दिपारशेटम मे निष्पादन भाविता करान पुरा ए वगेम तम तवंतम आट दी आई स्की ड्रई स्की नार्मल स्की सेंसीटिव स्की मे आडम स्की टाइप तीन कनेक्ट भाविता करान पुड़वा उदयट तम मे निष्पादन सकसल दीसा किसीम कनेक्ट भयाकने मे निष्पादन भाविता करान पुड़वा अंत गुड़ाकाय मगे हाल तिंबदेमा आके गुड़ा पिंपर्स तीन कनेक्ट पावच करान पुड़वा हाद पिंपर्स अतम मेहमाय ओयागे मोने गुडा पिंपल्स तीन अब क्या सामान्य पिंपल लेकिन गुडा पिंपल तीन कनेक्ना अतरम मे निष्पादने भाविता करना कल ओयागे मोने तीन पिंपल्स इन मे निष्पादने पिंपल बेलटम की अब स्किन ग्लो गाला अब स्किन पिंपल की आने मनाहारी आसात्मितावेट मे आसात्मितावेट प्रतिकार अरगेना मे निष्पादने भाविता करना थिंक मे निष्पादने मर पिंपल्स गुडा पिंपल तीन कनेक्ट मम हिता हरी आवे की सामान्य निकांग ऑयली स्किन पिंपल लेकिन देखा सामान्य कनेक्ट भाविता कर प्रश्न है नमो और गुडा पिंपल तीन कनेक्ट मम हिता है मे निष्पादने पिंपल्स गुडा सुखर गेट हकीव लभे कियलाम तम कि इध मे निष्पादन पहले एनवा नाइट क्रीम मेका सीरम मेका इतना डे क्रीम मेका इतना फेस वाश एका सह क्लेंस एका इधिंग गुडाक वाहन दिया तम अके नाइट क्रीम मेका वितरा पाविचर नाइट क्रीम मेकाई फेस वाशाई वितरा पाविचर वगेम नाइट क्रीम मेक पाविचल वे सीरम मेका मगे हाँ पाविचर कमाक दिवाल हाला तिब इध मेहमाई अभी दिया पाविचरना को अब यार एकम निष्पादन पहले देवा भाविता करना अतरम अब रिसार्ट वगेम हम रिसार्ट वगेम अब समट क्या मे निष्पादन अब समट वेनवाद अब स्किन विनावाद अब पहले बला अब सामान्य कवल में पावचन को अब सामान्य हिता बह मोन निष्पादन अब स्किन गेलपे मोन देंद मे प्रतिफल एन के हिता अपहसुई देखने सभी इकम ब्रांड भावता करना अत्र अब अपे मुने
වෙනස ඉක්මනින් වටහා ගන්න පුළුවන්. එතකොට අපිට හොඳ පෝෂණයක් සමට ලබා ගන්න පුළුවන්. ඒක මම අධ්‍යක්ීමෙන් කියන්නේ. ගොඩක් වෙලාවට මමත් ඉස්සර ෆේස් වොෂ් එක එක බ්‍රෑන්ඩ් එක, එතකොට නයිට් ක්‍රීම් එක තව බ්‍රෑන්ඩ් එක විදිහට පාවිච්චි කරලා තියෙනවා. නමුත් අර එකම බ්‍රෑන්ඩ් එක නිෂ්පාදනය භාවිතා කරනවා නම් ඇත්තටම මම හිතන්නේ ගොඩාක් හොඳයි. එතකොට ගොඩාක් හොඳ ප්‍රතිඵල අපිට ලබා ගන්න පුළුවන්. ඉතින් මේ තමයි විව්‍ය බ්‍රෑන්ඩ් එකේ එන ෆේස් වොෂ් එක. ඉතින් අපි ෆේස් වොෂ් එකක් භාවිතා කරන්නේ අපේ සමේ තියෙන කුණු දූවිලි හොඳින් ඉවත් කරගන්න. ඉතින් ඒක නිසා ඔයාට පුළුවන් මේ ෆේස් වොෂ් එක උදෑසන සහ රාත්‍රියේදී භාවිතා කරන්න. ඒ වගේම තමයි කියන්න ඕන සාමාන්‍යයෙන් ඔයාට තියෙන ගොඩක් ඔයිලි ස්කින් එකක් නම් එතකොට ඔයා ටිකක් කුණු දූවිලි එක්ක ගැටෙන කෙනෙක් නම් ඔයාට පුළුවන් විව්‍ය බ්‍රෑන්ඩ් එකේ ඇතුලේ එන එයාලගේ ක්ලෙන්සර් එක පාවිච්චි කරන්න. ඉතින් මේක ඩීප් ක්ලෙන්සර් එකක්. මේ ක්ලෙන්සර් එකෙන් කරන්නේ අපේ සමේ තියෙන ඇතුළතින් තියෙන කුණු දූවිලි තෙල් ඉවත් කරන එක. ඉතින් එතකොට ඔයාට හිතන්න පුළුවන් දෙකම පාවිච්චි කරන්න පුළුවන්ද කියලා. මෙහෙමයි, සාමාන්‍යයෙන් මම නම් උදේට මේ ෆ්‍රෙෂ් වොෂ් එක පාවිච්චි කරනවා. එතකොට අනිවාර්යෙන් රාත්‍රී කාලෙදී, එහෙම නැත්නම් හවසට අනිවාර්යෙන් මම ක්ලෙන්සර් එක තමයි භාවිත කරන්නේ. මොකද සාමාන්‍යයෙන් මම ගොඩක් වෙලාවට එළිවල විතරම ගැටෙන කෙනෙක්. එතකොට මම මගේ ෂොප් එකේ විතරම ඉන්න කෙනෙක්. එතකොට මගේ ගොඩක් වෙලාවට කුණු දෝවිලි මුනේ රැඳෙනවා. ඒ වගේම මට තියෙන ඔයිලි ස්කින් එකක් විතරම පිම්පල්ස් එන්න බලනවා. ඒක නිසා මම නිතරම හොඳින් පිරිසිදු කරගන්න මගේ මූණ. ඉතින් උදේට ෆ්‍රෙෂ් වොෂ් එක පාවිච්චි කරනවා. ඒ වගේම තමයි මම හවස කාලයේදී සහ රාත්‍රී කාලයේදී මේ ඩීප් ක්ලෙන්සර් එක තමයි පාවිච්චි කරන්නේ. ඉතින් මේ තමයි යාලගේ ඩේ ක්‍රීම් එක. ඉතින් මේ ඩේ ක්‍රීම් එක ඔයාලට පුළුවන් උදෑසන කාලයේදී පාවිච්චි කරන්න. සාමාන්‍යයෙන් මේකේ SPF වගේයක් නම් සඳහන් කරලා නැහැ. ඉතින් ඒක නිසා ඔයා අවට යනවා නම් මොන ක්‍රීම් එක පාවිච්චි කරා අනිවාර්යයෙන්ම සන්ස්ක්‍රීම් එකක් භාවිත කරන්න ඕන. එක ගොඩක් වැදගත්. ඉතින් උදේ කාලයේදී ඔයාලට පුළුවන් මේ ඩේ ක්‍රීම් එක පාවිච්චි කරන්න. ඔයාට පුළුවන් උදෑසන ෆේස් වොෂ් එකෙන් හොඳින් මුහුණ සෝදලා ඊට පස්සේ ඩේ ක්‍රීම් එක පාවිච්චි කරන්න. හැබැයි ඔයාලේ ඩේ කෙනෙක් නම් අවුජ යන කෙනෙක් නම් අනිවාර්යයෙන්ම ඔයා සන්ස්ක්‍රීම් එකක් භාවිත කරන්න ඕන. ඉතින් මේ තියෙන්නේ යාලගේ සීරම් එක. ඉතින් සීරම් එකකින් ඇත්තටම අපේ ස්කින් එකට ගොඩාක් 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 හොඳ රිසල්ට් එකක් ලබා ගන්න පුළුවන්. මොකද මම එහෙම කියන්නේ ඇත්තට ක්‍රීම් එකකට වඩා ගොඩාක් හොඳින් සමට ඉක්මනින් කාමුදලා සමට ඉක්මනින් හොඳින් උරා ගන්න පුළුවන් හැකියාවක් තියෙන දෙයක් තමයි සීරම් එකක් කියලා කියන්නේ. ඉතින් රාත්‍රී කාලයේදී තමයි මේ සීරම් එක භාවිත කරන්න ඕන. ඔයාට පුළුවන් මම අර ඉස්සෙල්ල කිව්වාගේ හවසට හොඳින් මුණ ක්ලෙන්සර් කරගෙන ඔයාට මේ සීරම් එක හොඳින් මුහුණ පුරාම ආලේප කරගන්න. ඉතින් එහෙම ආලේප කරගෙන සාමාන්‍යයෙන් විනාඩි 5ක් විතර ගියාට පස්සේ හොඳින් සමට වෙලාට පස්සේ ඔයාට පුළුවන් එයාලගේ නයිට් ක්‍රීම් එක පාවිච්චි කරන්න. ඉතින් සීරම් එක භාවිත කරලා ඊට පස්සේ නයිට් ක්‍රීම් එක භාවිත කරන්න පුළුවන්. ඉතින් මෙන්න මේ පුංචි දේවල් ටික තමයි කරන්න තියෙන්නේ. ඉතින් කියන්න ඕන නයිට් ක්‍රීම් එක මිත් කරන්න අපේ ස්කින් එක හොඳින් පෝෂණය කරන එක, හොඳින් පෝෂණයක් වගේ කරලා හොඳින් සම පැහැපත් කරගන්න රාත්‍රී කාලයේදී අත්‍යවශ්‍යම දෙයක් තමයි නයිට් ක්‍රීම් එකක් කියලා කියන්නේ. ඒක නිසා නයිට් ක්‍රීම් එක සහ සීරම් එක දෙකම භාවිතා කරනව නම් ගොඩාක් හොඳයි. එතකොට ගොඩාක් හොඳ ප්‍රතිඵල ලබා ගන්න පුළුවන්. ඉතින් ඔයාලා ගොඩාක් ප්‍රශ්න අහලා තිබ්බ ඇතරම මට මේ වෙලාවේ මතක් වෙන්නේ නැහැ මොනවාද අහපු ප්‍රශ්න කියලා. මොනාහරි අපහැදිලි තැනක් තියෙනවා නම්, අහන්න දෙයක් තියෙනවා නම් නැවතත් යටින් කමෙන්ට් එකක් දාන්න. මම අනිවාර්යෙන්ම ඔයාලට මැසේජ් එකක් දානවා.
වගේම කියනවා අපි මොන නිෂ්පාදනය භාවිත කරත් මොන කොච්චර හොඳ දේවල් පාවිච්චි කරත් අනිවාර්යයෙන් සන්ස්ක්‍රීන් එකක් භාවිත කරන්න ඕවට යනවා නම් නැත්නම් අපි මේ සුදු කරගන්න පැහැපත් කරගන්න සම ඇතනම චූටි වෙලාවකින් නැති වෙලා යන්න පුළුවන් ඒ වගේම කියනවා මේ නිෂ්පාදන ගැහන පිළිවෙද පරිශ්‍රයෙන් භාවිත කරන්න පුළුවන් ඕන ස්කින් ටයිප් එකක් තියෙන කෙනෙක්ට භාවිත කරන්නත් පුළුවන් ගුඩා පිම්පල්ස් තියෙන කෙනෙක් නම් ඉස්සෙල්ලම පිම්පල් වලට සත්කාර කරලා ඊට පස්සේ මේ නිෂ්පාදන භාවිත කරන්න මම හිතන්නේ ගුඩා සාමාන්‍යයෙන් ඔය බ්ලීචින් ක්‍රීම් පාවිච්චි කරලා ගොඩා පිම්පස් තියෙන වගේ එන කෙනෙක් එතකොට විද ආසන්නිතා තියෙන කෙනෙක්ට ඇතරම නිෂ්පාදනයක් භාවිත කරන්න කලින් එයාලට ඒ ආසන්නිතා ඉක්මනට සුව කරගෙන ඉන්න ඕන නැත්නම් ඇතරම ක්‍රීම් එකෙන්වත් කිසිම දෙයකින් හොඳ ප්‍රතිඵලයක් ලබා ගන්න බැරි වෙනවා ඒක නිසා පිම්පස් තියෙන කෙනෙක් නම් पिंपल्स वर्ल्ड वेनम निष्पादन तीन एम भावित करला पिंपल्स मे निष्पादन भावित करवा अने तोम के पावच कर आई स्किन गुडा कोई गुडा कोई नितरम पिंपल्स चूट के हम भय पिंपल मट मे निष्पादन किसीम पिंपल गुडाकड़ीम सामान्य नॉर्मल विद्युत मगे मुन तीन मगेम मट मे निष्पादन स्किन ग्लोका निष्पादन भयन भावित बलना मनाहारी अपहरी तन तीन गायन अटी कमेंट दान किया अदर मग अलग समझा आय दस मेवागे लसन वीडियो का अलग इक मन एंड बला बाय।